අයිබෝවන් ගොඩක් කාලෙකින් ආපහු ආවේ මේ දවස්වල අලුත් අවුරුද්දත් එක්ක ඔයාලා ගත කරන්න ඇති. ඉතින් මුලින්ම ප්‍රාර්ථනා කරනවා සුවම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා සියලුම දෙනාට. ඒ වගේම තමයි මේ අලුත් අවුරුද්දත් එක්ක තෙල් කෑම එහෙම නැත්නම් සීනි අධික කෑම වර්ග වැඩිපුර කන්න නැති ඔයාලා. ඉතින් ඒත් එක්ක එන්න පුළුවන් අසනීප සම්බන්ධව අපි වැඩි අවධානයක් ගන්න ඕනේ. ඉතින් ඒකෙන් එකක් ගැන කතා කරන්න තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. එම්මයි එහෙම නැත්නම් මයෝකාඩියල් ඉන්ෆාක්ෂන් එහෙම නැත්නම් හෘදයාබාධ පපුවේ කැක්කුම අන්න ඒවා ඉන්න ඒ අසනීප ගැන කතා කරන්නේ. මේකේ මොකුත් ලක්ෂණ තියෙනවා අපිට දැනගන්න පුළුවන්. ඉතින් මේ ලක්ෂණ ගැන කතා කරනවා. අපි මේ ලක්ෂණ දැනගෙන හිටියොත් අපිට ලේසි ජීවිතයක් බේර ගන්න. තමයි ඔයාට වෙන්න පුළුවන්, ඒ පවුලේ කෙනෙකුට වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඒ සම්බන්ධව දැනගෙන හිටියොත් අපිට ලේසි ජීවිතයක් බේර ගන්න. ඉතින් මේකේ සාමාන්‍ය ලක්ෂණ තමයි පපුවේ මැද බර ගතියක් දැනෙනවා. තද පීඩනයක් දැනෙනවා වගේ පපුවේ මැද හරිය දැනෙන්න පුළුවන්. ඒක විනාඩි 20කට වඩා වැඩි කාලයක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයා රෙස්ට් එකේ තිබ්බත්, ඒ කියන්නේ විවේකීව තිබ්බත්, GTN වගේ ඩ්‍රග් එකක් දීලා තිබ්බත් මේ වේදනාව අඩු වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාගේ මේ කැක්කුම පපුවේ තියෙන කැක්කුම උඩ අතට පැතිරීමක් තියෙන්න පුළුවන්. වම් අතට එහෙම නැත්නම් අත් දෙකටම බෙල්ලට මේ නිකට මේ හරියට එහෙම නැත්නම් කොන්දට ඒ වගේ කැක්කුමක් එන්න පුළුවන්. ඒත් එක්කම හුස්ම ගන්න අමාරුයි. ලොකු දාඩියක් දානවා, සීතල නිකන් තෙත වගේ සමක් තියෙන්න පුළුවන්. වමන යන්න පුළුවන්, කැස්සක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාට මේ හදවතේ තියෙන ගැස්ම එයාටම දැනෙන ගතියක් දැනෙන්න පුළුවන්. හරිද? ඒ වගේ තමයි මේක විශේෂයෙන්ම ගොඩාක් දුරට කාන්තාවන්ට, වයස වැඩි කට්ටියට, දියවැඩි ආරෝගීන්ට වගේ කට්ටියට වැඩිපුර එන්න පුළුවන්. හරිද? එතකොට මේ අර සමහර අයට මේක දැනෙන්න පුළුවන්. පපුවේ පොඩි වේදනාවක් තියෙනවා. හැබැයි මේ අර මං කලින් කිව්වා වගේ ලොකු වේදනාවක් නැති වෙන වෙලාවලුත් තියෙනවා. සමහරුන්ට ලොකු ඇඟේ හංසියක් දැනෙනවා. කියන්නේ බඩේ උඩ හරියේ කැක්කුමක් වගේ වේදනාවක්, ગેස්ට්‍රයිටිස් වගේ ගතියක් දැනෙන්න පුළුවන්. හිස කැරකෙනවා, බොඳ වෙනවා වගේ පේන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා කිසිම වේදනාවක් නැතුව ඇති වෙන අවස්ථාත් තියෙනවා. එතකොට මේ අවදානම් ලක්ෂණ තමයි ගොඩක් දුරට හුස්ම ගන්න අමාරු වෙනවා, පපුවේ වේදනාව, පපුව තද කරනවා වගේ ප්‍රෙෂර් එක වැඩි වෙනවා, දාඩිය දානවා. ඒ වගේම තමයි සමහර අය සිහිසුන් වෙලා වැටෙන්නත් ඉඩ තියෙනවා. හරිද? එතකොට මේ වගේ අවස්ථාවකදී ඔයා මොකද කරන්න ඕනේ? එයාට සිහිසුන් ගතියක් දෙනවා, එයාට ඔක්සිජන් ලබා දෙන්න ඕනේ. ඒ වගේම තමයි එයා ඩ්‍රග් ගන්න කෙනෙක් නම් ඇස්ප්‍රීන් වගේ දෙයක් ඩ්‍රග් එකක් කවුරු ඩොක්ටර් කෙනෙක් ප්‍රෙස්ක්‍රයිබ් කරලා තියෙනවනම් ඔයාට ඒ ඩ්‍රග් එක දෙන්න පුළුවන්. හැබැයි එයාට ඒක ඇඟට විස නැත්තම් කන්ට්‍රාඉන්ඩිකේෂන් නැහැ කියලා දන්නවනම් දෙන්න පුළුවන්. ඒ වගේ තමයි හැකි ඉක්මනින් ඔයා රෝහල් ගත කරන්න ඕන. ගොඩක් දුරට එයා ඇවිද්දවගෙන යනවට වඩා එයා උස්සගෙන හරියන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද එයාගේ ෆැටික් එකයි අර දින අමාරු ගතියත් එක්ක එයා ඇවිදිනකොට මේ ගතිය තව වැඩි වෙන්න පුළුවන්, උත්සන්න වෙන්න පුළුවන්. ඒ නිසා පුළුවන් නම් ඇවිදින එක අඩු කරලා එයාව අරගෙන යන්න පුළුවන් තවත් හොඳයි. ඒ වගේ තමයි මිනිත්තු 10ක් වගේ ඇතුළත ECG එකක් ගන්න යමු කරනවා නම් කියන්නේ හැකිම හොඳම දේ තමයි ඔයා යාව රෝහල් ගත කරන එක. ඉතින් මං හිතනවා ඔයා ලොකු දෙයක් මේකෙන් ගන්න නැති කියලා. ඔයාගේ පවුලේ අය, ඔයාගේ ඥාතීන් වෙන්න පුළුවන්, ඔයාගේ මිත්‍රයින් වෙන්න පුළුවන්, ඔයා වෙනක ආරක්ෂා කරගන්න උදව්වක් වෙයි කියලා හිතනවා. මතක තියාගන්න මේ පේන් එක තියෙනවා නම්, يعني කැක්කුම තද පීඩනයක් තියෙනවා නම්, අතට යන වේදනාවක් තියෙනවා නම්, හුස්ම ගන්න අමාරු නම්, වමන යනවා නම්, ඔක්කාර ගතියක් වගේ තියෙනවා නම් හැකියික් පිණි රෝහල් ගත කරන්න. සමහර විට මේක හෘදයාබාධයක මූලික ලක්ෂණ වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ගන්න නැති. දන්න කෙනෙකුටත් කියලා දෙන්න. ඔයා අඳුරන අයට කියලා දෙන්න. එතකොට අපිට තව ජීවිතයක් බේරා ගන්න ලොකු ඉඩ කඩක් තියෙනවා මිනිස්සු දේවල් දන්නවා නම්. එතකොට ඒක තවත් ලේසි. හොස්පිටල් එකට ගියාට පස්සේ ඉන්න නර්ස් වෙන්න පුළුවන්, ડોක්ටර් වෙන්න පුළුවන්. එතන ඉන්න අයට හරිම ලේසි ඔයාගේ පවුලේ මිත්‍රයාගේ ඔබගේ ජීවිතේ බේර ගන්න. ඉතින් ඔයාගේ කාලයට බොහොම ස්තුතියි ලබා දුන්නාට. ඔයාලට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න. මම ඒ දේවල් වලට උත්තර දෙන්න. බොහොම ස්තුතියි සම්බන්ධ වෙලා හිටියට.